It feels right, it feels right, it feels right. Yeah, I can only say that it feels right, it feels right, it feels right. Yeah, I can only say that it feels right. Hello boys and girls, sitting at the table in the Hammer and Game channel. තවත් එකල් මලු ෆ්‍රී ෆයර් වීඩියෝ එකට අද වීඩියෝ මචං අලුතෙන් ඇවිල්ලා තියෙන ඉවෙන්ට් එක බලන්න යන්නේ. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක. ඉතින් මේකේ මේ රිවෝඩ් වගේ අපිට දීලා තියෙනවා. කිට් එක රිවෝඩ් වගේ මචං දීලා තියෙන්නේ. ඔය ඉවෙන්ට් එක කම්ප්ලීට් කරනවා මචං ගේම් එකේ තියෙන ගහ ළඟට ගිහිල්ලා ඒ පෙට්ටි වල තියෙන ටෝකන් එකක් තියෙනවා. මෙන්න මේ ටෝකන්. ඉන්න වරම මේ දෙන්නන්න මෙන්න මේ ටෝකන් ටික තියෙනවා. ඒක එකතු කරගෙන රත්තරන් වල ටෝකන් ටික එකතු කරගෙන තියෙනවා. ඒ ටෝකන් ටික එකතු කරගෙන තමයි මචං තියෙන්නේ. ඒත් එක මෙතන ගන්න ස්කින් එකක් තියෙනවා කියලා තියෙනින්. අද ගහ තියෙන මෙන්න මේ මුල්ලේ අපි යමු දැන් මේ ගහ බලන්න. ඉතින් නිකම් නිකම් ක්ලාසික් මැච් එකක් සෙට් කළා බොයිස්. අරදී කොහොමද ක්ලාසික් මැච් එක සෙට් කරා අපි යමු ඒ ගහ ළඟට. හරි බොයිස්, ඉතින් අපි දැන් ගහ ළඟට යන්න ලෑස්ති. දෙමත් තමයි අපි ගහ ළඟට යමු බොයිස්. ගහ ළඟට යමු. පේන විදිහට නම් එනිම දෙන්න තුනේ බයිනම නම් ගහ ළඟට තුනයි එට් එකක් බයින. අපිට මේ වැඩේ කරගන්න දෙන්න නැති වෙයිද මේ ගොබ් බැරි විදිහ ගහ උඩට පයින්. කසුන් උඹට නම් හොඳක් වෙන්නේ බාබා. මූණ කසුන් බලන්න ආ රිවියු වුණා, අඩු රිවියු වුණා. ඕයි ඒ රිවියු වුණාද? ඒ දූපත හදලා දැන් තියෙන්නේ මම හાર્ඩ් ඩ්‍රයිව් කිදි දැක්කද? ආ කසුනට ගියවෝ යසයි බේසික් කිය යසයි. කසුනට ගියවෝ යසයි බේසික් කිය යසයි. ඔළුවේ තියෙන වලි ගොඩක් ඈ දුවගෙන එනවා. ශිෂ්බ බොයි සෝමන ගහේ විස්තරේ තියෙන්නේ. උටත් ගැව්වා. අතුරට ආයව දෙනවා යසත්. අර බොයිස් දැමු මෙතනක ලූටප් දායි. ඔමනාමයන් ගහේ විස්තරේ තියෙන්නේ. කාඩ් වගේක් තියෙනවා ගහ ළඟ. රත්තරන් පාට කාඩ් වගේ කොඩේ කාඩ් ටික ගන්න ඕන. කාඩ් ටික ගන්න තියෙනවා. ඉතින් ඔකයි මචං ගහේ විස්තරේ. මේ හරි එන තවත්වල ෆ්‍රී ෆයිඩ් එක හැම එකක් ගිලනකොටම උසන්න දෙවිටයි. ටටා බයි බයි බයි.